අපි මේ පාඩමෙන් කතා කරන්නේ අපිට Photoshop වල තියෙන transformations tools ගැන. Transformation tool කියන්නේ අපේ design එකකට අපිට කරන්න පුළුවන් transformations. ඒ කියන්නේ ඒක scale කරන්න හරි, පොඩි කරන්න හරි, ලොකු කරන්න හරි, නැත්නම් ඒක rotate කරන්න හරි, ඒක ඇල කරන්න හරි, අපිට ඒක නැත්නම් curve කරන්න හරි, ඒ වගේ අපිට තියෙන transformation apply කරන්න තියෙන tools ගැන තමයි මේ lesson එකෙන් කතා කරන්නේ. අපි ගොඩක්ම use කරන transformation tool එක තමයි Photoshop වල තියෙන free transform කියන tool එක. මම ඒක first lesson එකෙත් ඔයගලන්ට පැහැදිලි කරා. ඒක තමයි මම ඉගෙන ගොඩක් පැහැදිලි කරන්න යන්නේ. මේ lesson එක පැහැදිලි කරන්න අපිට තියෙන අනිත් tools ගැන අපිට මම free transform ගැනත් අප පොඩ්ඩක් මතක් කිරීමක් කරන්න. අපිට free transformation එකට යන්න පුළුවන් options දෙකක් තියෙනවා. එකක් අපිට අවශ්‍ය මෙතන ඒක විතර select කරලා මම ඔයගලන්ට මේ පාඩම පැහැදිලි කරන්න full design එකක් විතර create කරගෙන තියෙනවා. මම මෙතන මේ boom කියන ලේක select කරලා තම edit menu එකේ free transform කියන එක මෙතන select කරපුවාම free transform කියන option එක apply වෙනවා. ඒක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ඔයගලගේ ලේක වටේ එන කොටුවෙන්. free transformation එක කරලා apply කරන්නේ enter කීයක අපිට ඒක apply කරන්න පුළුවන්. අපිට නැත්තම් free transform ගන්න තව shortcut එකක් තියෙනවා. ඒ CTRL T කියන shortcut එක. ඒකවමත් free transform option එක apply වෙනවා. ඒකේ ඔයගලන්ට අවශ්‍ය anchor point එකකින් click කරලා මේ වටේ තියෙන පොඩි කොටු වලින් click කරලා අවශ්‍ය දෙයක scale down කරගන්න හරි scale up කරන්න හරි පුළුවන්. සහ අවශ්‍ය නම් දෙකට ගියාම මේ bend වෙච්ච arrow එක ආපුවාම ඔයාලට මේක අවශ්‍ය විදිහට rotate කරගන්නත් පුළුවන්. මම කිව්වා වගේ මම පළවෙනි lesson එකේ මේකේ කරන්න පුළුවන් දා පැහැදිලි කරපු හින්දා මම free transform tool කියන එක මේක වල කතා කරන්නේ. මම යනවා අපිට තියෙන ඊළඟ options වලට. අපි edit ගිහිල්ලා transform scale rotate දෙකම අපිට free transform එකේ කරගන්න පුළුවන්. ඊට අපි යනවා skew කියන option එකට යනවා. ගියාම ඔයගලන්ට ඒකත් indicate කරන විදිහ තමයි මේ වටේ කොටුවක් apply වෙනවා. ඒකේ ඔයගලන්ට මේ anchor point වලින් අල්ලලා ඒක වෙනස් කරොත් අන්න බලා ගන්න පුළුවන්. අපේ මේ boom කියන layer එක දැන් පොඩ්ඩක් ඇලවෙලා ඈත් වෙන ගතියක් එනවා. අපිට ඒක සමානට අවශ්‍ය කොහොම angle එකටද කියන එක මේ anchor point වල වෙනස් කරගන්න පුළුවන්. ඒක මෙතන දුරකට ඇලවෙන්න ඕනේද? මේ වගේ දේවල් තමයි මේ skew කියන transform tool එකට කරන්න පුළුවන්. අපිට අවශ්‍ය design එකක් එහෙම ඇල කර ගැනීමක් එකෙන් කරන්න පුළුවන්. කරලා මම කලින් කිව්වා වගේ transformation එක apply කරන්නේ enter කියන එක press කරලා අපිට දැන් අපේ design එක අහපුවා තිබ්බතන්ට ගන්න අවශ්‍ය නම් අපිට CTRL Z එනම් නැත්නම් undo කියන option එක use කරන්න පුළුවන්. එතකොට අපේ design එක තිබ්බතන්ටම නැවතත්පත් වෙනවා. ඊළඟට අපිට තියෙන්නේ මේ transform කියන එකේ distort කියන option එක අපිට ඒකෙන් පුළුවන් අපේ තනකෝ අපේ කොලයක් බිම තියෙනා වගේ අපිට effect එකක් ගන්න අවශ්‍ය නම් එතකොට අපි මගේ ෆොටෝ එකක් බිම තියෙනා වගේ ගන්න effect එකක් ගන්න ඕන අපි මේ distort කියන option එක use කරනවා. එතකොට ගන්න පුළුවන් මේ center anchor point එක click කරලා ඒක අපි මේ ඇල කරොත් අපිට පේනවා ඒක දැන් අපේ මේ boom කියන layer එක බිම තියෙන effect එකක් තමයි මේකට apply වෙන්නේ. ඒක ගන්නට මම අදත් කරලා පෙන්නන්න. මම මේක ආපහු undo කරනවා CTRL C කියන option එක use කරලා. දැන් undo කරපුවම ඔයගලන්ට ඒක මටත් වෙනවා. වන්න බලන්න ඔයගලන්ට undo වෙන්නේ අපේ කරපු මේ move එක විතරයි. හැබැයි අපිට ඇත්තටම ඕනේ අපේ design එක පරණ විදිහට ගන්න. අපි ඒක කොහොමද කරන්නේ? ඒක කරන්නේ අපිට මෙතන පුළුවන් edit menu එකේ තියෙන step backwards කියන option එක use කරන්න. එතන undo කරාම වෙන්නේ අපි කරපු last change එක වෙනස් වෙන එක. අපිට changes දෙකක් විතර වෙනස් කරන්න ඕන. මේ step backwards කියන එක use කරනවා. click කරපුවාම දැන් අපෝ මගේ design එක තිබ්බ state එකටම ආවා. අපි දැන් ඒ කතා කරේ transform වල අපිට තියෙන distort කියන option එක ගැන. ඊට අපිට තියෙනවා perspective කියන transformation option එක. ඒකෙන් වෙන්නේ මම කරලා පෙන්නන්න. අපේනවා අපේ මෙතනින් අල්ලලා මම අඩු මෙතන right top corner එකෙන් අල්ලලා anchor point අඩු කරද්දී අපිට පේනවා anchor point දෙකම අඩු වෙලා අපේ design එක side එකකට ඇලවෙච්ච ගතියක් මෙතන apply වෙනවා.
මේක ඇත්තටම අපි හරියටම බලුවොත් පර්ස්පෙක්ටිව් කියන්නේ මම වචනයෙන්ම තේරෙනවා එක පැත්තක් නෙමෙයි අර ඒ හරියටම සමානව පර්ස්පෙක්ටිව් එක අපි ඩිසයින් එකේ පර්ස්පෙක්ටිව් එක තියාගෙන මේක ඇලවිල්ලක් වෙනවා දැන් බලන්න අපේ මේක වෙනස් කරනකොට මෙම හැම පැත්තෙම තිබ්බ angles sizes එක විදිහට තියාගෙන ඒවට respectively වෙනස් වෙන එක තමයි මේකෙන් වෙන්නේ. ඔයාලා අපේ ඩිසයින් එකේ size එක එහෙම ගොඩක් වෙනස් වෙන්නේ නැහැ. ඒ ඩිසයින් එකේ size respectively තියාගෙන අපේ angles apply වෙලා තමයි මේ perspective එකෙන් වෙන්නේ. අර බලන්න පුළුවන්. මේකත් තමයි ඔයගොල්ලන්ට ඩිසයින්ස් වලට ගොඩක් use කරන්න පුළුවන් දෙයක්. text effect වලදී එහෙම ගොඩක් use කරන්න පුළුවන් effect එක තමයි මේක. මේකයි මේ වගේ ටෙක්ස්ට් දේවලුත් ගත්තේ මේ ඩිසයින් එකට මොකද මේ වගේ දේවල් තමයි අපිට ගොඩක් අර මේ වගේ දේවල්ට තමයි ගොඩක් අර මේ වගේ effects apply කරන්නේ දැන් අපව මම perspective කියන එකත් මම ඔයාලට කතා කළා මම ඊළඟට මේක undo කරලා තිබ්බ state එකට අපමගේ ඩිසයින් එක ගන්නවා ඊළඟට අපිට තියෙන transform option තමයි rotate 180 කියන එක මම දැන් ඒක තේරෙනවා ඒක ගම අපේ ඩිසයින් එක අංශ 180කට කරකිනවා ඊළඟට අපිට තියෙන ඔප්ෂන් එක තමයි transformation වල 90 degrees clockwise කියන එක. එතකොට අපේ පේනවා ඩිසයින් එක 90ක් clockwise කරකිනවා. ඒ කියන්නේ දකුණු පැත්තට කරකිනවා. ඊට පස්සේ මේක නොකරලා ඊළඟට transformation counter clockwise කියොත් මේක වම් පැත්තට තමයි කරකින්නේ. අංශ 90ක් වම් පැත්තට කරකිනවා. ඊළඟට transform option වල අපිට තියෙනවා flip horizontal කියන option එක අපි ඒක select කරලා අපිට පේනවා අපේ මේ image එකේ වම දකුණ මාරු වෙනවා එතන මේක flip වෙනවා horizontally ඊට පස්සේ අපි මේක transform vertical කළොත් මේකේ උඩ යට මාරු වෙනවා සහ අපිට ඊළඟට තියෙනවා අපි කතා නොකරපු option එකක් තියෙනවා මෙතන අපිට මේ wrap කියන option එක මම එතනට එන්න මම ටිකක් ආවම තිබ්බ තැනට ගන්නවා undo කරලා මම මේක තිබ්බ තැනටම ගන්නවා අරගෙන මම මේකේ transform වල wrap කියන option එක apply කරනවා එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපිට මේ ආපු transform tool එක අනිත් පැත්තේ පොඩ්ඩක් වෙනස් මේකේ කොටු වලට මේක බෙදිලා වෙනස්ම විදිහට තමයි මේක පෙන්වන්නේ අපිට මේකෙන් ඇත්තටම අපේ ඩිසයින් එකට ගොඩක් දේවල් කරන්න පුළුවන් කියන්නේ ඔයාලට ඩිසයින් එක අවශ්‍ය විදිහට කර්ව් කරගන්න වගේ දේවල් මේකෙන් කරගන්න පුළුවන්. ඒක තමන්ට අවශ්‍ය anchor points වලින් ක්ලික් කරලා ඒක තමන්ට අවශ්‍ය විදිහට ඒක කර්ව් කරගන්න. ඔයාලට මේ wrap කියන option එක use කරලා පහසුකම Photoshop වලින් ඔයාලට දීලා තියෙනවා. wrap කියන එක අත්‍තරම ඔයගලන්ට කමෙන්ට් කරන ඩිසයින් එක මත ඩිපෙන්ඩ් වෙනවා. ඒක ඔයගලන්ට අවශ්‍ය විදිහට ඒකේ තියෙන anchor points ක්ලික් කරලා තමන්ට අවශ්‍ය විදිහට ඒක වෙනස් කරගන්න. අපිට නැවතත් මම මේක තිබ්බ තැනට ගන්නවා. undo කියන option use කරලා. ඊට පස්සේ දැන් අපිට ඕන නම් මේකේ layers දෙකකට transformation එකක් කරන්න අපි keyboard එකේ Shift කියන කී එක press කරගෙන අපිට අවශ්‍ය layers ටික select කරනවා. මම මේක දැන්ට boom and madam කියන layers එක මම select කරගන්නවා. කරගෙන අපි අර විදිහටම ගිහිල්ලා transform වලට ගිහිල්ලා අපි select කරත් මොකක් transformation එකක් අපි stroke එක ගමුකෝ. කාට බලා ගන්න පුළුවන්. අපේ දැන් මේ transformation එක මේ layers දෙකටම apply වෙනවා. එතකොට ඔයගොල්ලෝ multiple layers වලට transformation apply කරනවා නම් එකම transformation එක apply කරන්නේ අපිට එක එකට වෙනස් කරන්න ඕනේ නැහැ. අපිට අවශ්‍ය layers ටික ඔක්කොම මෙතනින් select කරලා transformation එක apply කරොත් ඒ transformation එක ඒ layers ඔක්කොටම apply වෙනවා. හරි. ඔවා තමයි අපිට Photoshop වල කරන්න තියෙන transformations layer wise කරන්න තියෙන transformation ඔවා තමයි. දැන් අපි හිතුවත් අපේ සම්පූර්ණ image එකම අපිට මේ layer එකේ layer එක නෙමෙයි අපිට තියෙන මේ අපේ මේක තියෙන ඇතුළේ තියෙන layers ඔක්කොමයි තියෙන backgrounds ඔක්කොම එකපාර transform කරගන්න ඕන නම් transform කියන්නේ උඩ යට හරිය වම දකුණ හරිය මාරු කරගන්න ඕන නම් අපි ඒක කරන්නේ මෙතන මේ image කියන එකේ තියෙන image rotation වලට ගිහිල්ලා අපි මෙතනින් horizontal apply කරොත් ඔයගලන්ට බලන්න පුළුවන් මේක
සම්පූර්ණ ඉමේජ් එකට මේ කරලා තියෙන layers backgrounds ඔක්කොටම text ඔක්කොටම මේ transformation එක apply වෙනවා. එහෙම තමයි අපි සම්පූර්ණ අපේ canvas එකම transform කරගන්නේ. මම අපෝ මේක undo කරලා තිබ්බදන්ටම ගන්නවා. හරි. මේ තමයි අපිට Photoshop එකෙන් transformation කියන section එක අපි ඊළඟ පාඩමෙන් නැවත හමු වෙමු.